සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම. ඉතින් අදත් වෙනද වගේම ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Kitchen YouTube channel එකට. අද මම රුලන් ටොෆී හදනවා. ඉතින් අපි කඩෙන් ගන්නවා වගේම ගොඩක් රසට තද වෙන්නේ නැති විදිහට හරිම ලස්සන පාටක් පෙනුමක් එන විදිහට රුලන් ටොෆී හදාගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් වීඩියෝ එකට යන්න කලින් මේ රසවත් රුලන් ටොෆී හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා අපි දැන් මුලින්ම බලලා ඉමු. රුලන් ටොෆී ටික කපා ගන්න මම මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එකක් දාලා මුලින්ම ට්‍රේ එකක් ලෑස්ති කරගත්තා. ඉතින් පාර්ච්මන්ට් පේපර් එකක් නැත්නම් අපිට බටර් ටිකක් ගාලා ට්‍රේ එක ලෑස්ති කරගන්න පුළුවන්. දැන් මේ ට්‍රේ එක පැත්තකින් තියලා අනිත් ඕන වෙන දේවල් මොනවද කියලා අපි බලමු. මුලින්ම මම මෙතන රුලන් කෝප්ප එකක් අරන් තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම්ස් වලින් නම් ග්‍රෑම්ස් 180ක් වගේ ප්‍රමාණයක්. ඒ වගේම සීනිත් ඒ සමානවම කෝප්ප එක ප්‍රමාණයක් අරන් තියෙනවා. ග්‍රෑම් 180ක්. මෙතන පොල් කෝප්ප භාගයක් අරන් තියෙනවා. ඉතින් සීනි රුලන් මේ දේවල් මැනගත්ත කෝප්පෙන්ම කෝප්ප භාගයක් තමයි මම මෙතන පොල් අරන් තියෙන්නේ. ඒ වගේම මම අරන් තියෙන ඩෙසිකේටඩ් කොකොනට් එක, වීලි පොල් එක. ඉතින් ඔයාලගේ වීලි පොල් එක නැත්නම් සාමාන්‍ය පොල් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කජු ඇට කිහිපයක් මම මේ විදිහට චූටි කැබලි වලට කපාගෙන අරන් තියෙනවා. මුද්ද රස් පලන් ටිකකුත් මේ වගේ චූටි කෑලි වලට කපාගෙන මේ වගේ ප්‍රමාණයක් වෙන්න මම අරන් තියෙනවා. ඉතින් මේ දේවල් අත්‍යවශ්‍ය දේවල් නෙමෙයි. ඔයාලා කැමැත්තට අනුව එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන එනසල් කුඩු තේ හැඳි කාලක වගේ ප්‍රමාණයකුත් මම අරන් තියෙනවා. මේ දේවල් වලට අමතරව තද රස්නේ වතුර මේස හැඳි 3ක වගේ ප්‍රමාණයකුත් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අපිට මේ රසවත් රුලන් ටොෆී එක හදාගන්න අවශ්‍ය කරන දේවල් ටික. මේ රෙසිපි එක වීඩියෝ එකට පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියෙනවා. ඔයාට එතනිනුත් අරගන්න පුළුවන්. ඉතින් මම දැන් මුලින්ම කරන්නේ මේ වගේ භාජනයක් ලිපේ තියලා මම අරන් තියෙන රුලන් ග්‍රෑම් 180ම මේ විදිහට පොඩ්ඩක් හොඳින් බැද ගන්නවා. මේක මේ විදිහට ගොඩාක් වෙලා පාට වෙනස් වෙන කල්ම වගේ බැද ගන්න එපා. සාමාන්‍ය විනාඩි 2කමාරක් 3ක් වගේ කාලයක් බැදගත්තාම හොඳටම ප්‍රමාණවත්. ඒ වගේ වෙලාවක් ඇතුළත රුලන් ටික හොඳින් බැදෙනවා. ඉතින් මමත් විනාඩි 3ක වගේ කාලයක් මේ විදිහට රුලන් ටික හොඳින් බැදගෙන දැන් මේක නිවෙන්න පැත්තකින් තියලා තියෙනවා. ඒ වගේම මම අරන් තියෙන වීලි පොල් එක නිසා ඒක බැද ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඔයා ගන්න අපි සාමාන්‍ය පාවිච්චි කරන පොල් එක නම් ඒකේ තෙත ගතිය ඉවත් වෙන කල්ම හොඳින් බැද ගන්න ඕනේ මේ වෙලාවේ. ඒ වගේම මම කුඩාවට කපාගෙන අරන් තියෙන කජු ටිකත් මේ වෙලාවේ මේ විදිහට පොඩ්ඩක් බැද ගන්නවා. මෙතනදී ඔයාලට කජු වෙනුවට රට කජු, ආමන්ඩ් ඒ වගේ ඕනම නට්ස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේ දේවල් මොනුන්ම නැතුව වුණත් අපිට මේ රුලන් ටොෆී එක ගොඩක් රසට හදාගන්න පුළුවන්. දැන් කජු ටික මේ විදිහට යාන්තම් බැදීගෙන එද්දි මම අරන් තියෙන මුද්ද රස් පලන් ටිකත් මම මේකටම දාලා චුට්ටක් බැද ගන්නවා. මේ විදිහට මේ දෙකත් බැදුණායින් පස්සේ මම මේ දේවල් නිවෙන්න පැත්තකින් තියලා තියෙනවා. ඉතින් මම දැන් ඊළඟට කරන්නේ මේ වගේ භාජනයක් ලිපේ තියලා මම අරන් තියෙන සීනි ප්‍රමාණයෙන් භාගයක් වගේ ප්‍රමාණයක් වෙන්න මේ විදිහට මුලින්ම මේ භාජනයට මම දාගන්නවා. ඊළඟට මේ විදිහට ස්පැචුලා එකකින් භාජනයේ පුරා මේ සීනි ටික පොඩ්ඩක් මේ විදිහට අතුර ගන්නවා. දැන් ලිපේ ගින්දර ගොඩාම අඩු මට්ටමේ තියලා මේ සීනි ටික මේ විදිහට හොඳින් දිය වෙලා කැරමල් වෙන්න ඉඩ හරින්න ඕනේ. සීනි ටික මේ විදිහට දිය වීගෙන එද්දී භාජනයේ මේ විදිහට පොඩ්ඩක් කරකවන ගම දිය වෙලා නැති සීනි ටිකත් අපිට කැරමල් කරගන්න පුළුවන් මේ විදිහට. මතක තියාගන්න මේ වෙලාවේ හැන්දක් පාවිච්චි කරලා මේ සීනි එක මේ විදිහට කලවම් කරන්න යන්න එපා. ඉතින් මේ සීනි ටික සේරම මේ විදිහට හොඳින් කැරමල් වීගෙන එනකොට මම ඉතිරි කරගත්ත අනිත් සීනි ටිකත් එකතු කරගෙන සේරම ටික එකට හොඳින් කැරමල් කරගන්නවා. මතක තියාගන්න ලිපේ ගින්දර පොඩ්ඩක්වත් වැඩි කරගන්න එපා. මොකද එහෙම වුණොත් එහෙම සීනි පිච්චිලා කැරමල් එක තිත්ත ගතියක් එන්න බලනවා. ඒ නිසා ලිපේ ගින්දර ගොඩාම අඩු මට්ටමේම තියාගෙන මේ කැරමල් එක මේ විදිහට හොඳින් හදාගන්න. ඉතින් අවසානයේ මේ විදිහට කැරමල් එක හොඳින්ම හැදුණයින් පස්සේ තද රස්නේ වතුර වලින් මේස හැඳි 3ක් වගේ ප්‍රමාණයක් මම මේ කැරමල් එකට මේ විදිහට එකතු කර ගන්නවා.
දැන් මේ වතුර ටිකක් සේරම කැරමල් එකත් එක්ක මේ විදිහට හොඳින් කලවම් කරගෙන මම දැන් ලිප ඕෆ් කරගන්නවා. මේ වෙලාවේ තවත් ලිප ඔන් කරගෙන කැරමල් එක මේ විදිහට හැඳ ගාමින් ඉන්න එපා. මොකද එහෙම වුණොත් එහෙම කැරමල් එක ගොඩක් පැණි ගතියටපත් වෙලා අවසානයේට අපේ ටොෆි එක ගොඩක් තද වෙන්න බලනවා. ඒ නිසා ලිප ඕෆ් කරලා භාජනයේ රස්නේ තියෙද්දිම මේ විදිහට මුලින්ම පොල් ටික එකතු කරගන්නවා. පොල් ටික මේ විදිහට හොඳින් කැරමල් එකත් එක්ක කලවම් කරගත්තයින් පස්සේ එනසල් කුඩු ටිකත් මම මේ විදිහට එකතු කරගන්නවා. දැන් ඒ ටිකත් හොඳින් කලවම් කරගන්න ගමන් කජු මුද්ද රසපලන් ඒ දෙකත් එකතු කරගන්නවා. දැන් මේ සේරම ටික මේ විදිහට හොඳින් කලවම් කරගත්තයින් පස්සේ අවසානයේට අපි බැදලා පැත්තකින් තියලා තිබ්බ රුලන් ටික සේරම මේ විදිහට මම එකතු කරගන්නවා. දැන් මේ විදිහට හොඳින් කලවම් කරගෙන අපි ටොෆි කපා ගන්න ලෑස්ති කරගත්ත ට්‍රේ එකට මම මේ මිශ්‍රණය මේ විදිහට දාගන්නවා. මේ වගේ පැතලි හැන්දකින් හරි එහෙම නැත්නම් අතින් උනත් අපිට මේක ලස්සනට පැතලි කරගන්න පුළුවන්. මේ වෙලාවේ අපි කලබල වෙන්න දෙයක් නැහැ. මේක ඉක්මනින් තද වෙන්නේ නැහැ. ඒ නිසා අපිට හිමින් සැරේ මේක මේ විදිහට තුනී කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ ට්‍රේ එකේ හොඳින් තුනී කරගත්තයින් පස්සේ මම මේක විනාඩි 10ක් 15ක් වගේ කාලයක් නිවෙන්න පැත්තකින් තියලා තියෙනවා. දැන් විනාඩි 10කින් 15කින් වගේ පස්සේ මේ වගේ පොඩි තද ගතියක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ අපිට කෑලි කපා ගන්න පුළුවන් මේ ටොෆි එක. ඉතින් මම කෑලි කපා ගන්න ලේසි වෙන්න මේ ට්‍රේ එකෙන් මේ විදිහට ටොෆි එක ඉවත් කරගන්නවා. දැන් අපිට මේ විදිහට අපි කැමති ප්‍රමාණය කෑලි වලට කපා ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න අපි හදාගත්ත රුලන් ටොෆි එක අපි කඩෙන් ගන්න රුලන් ටොෆි වගේම ගොඩක් ලස්සනට තියෙනවා. ඒ වගේම තමයි තද ගතියකුත් නැතිව මේ වගේ ගොඩාක් හොඳට තියෙනවා. පාට පෙනුම වගේම තමයි මේ රුලන් ටොෆි එක හරියම රසයි. ඉතින් ඔයත් අනිවාර්යෙන්ම හදලා රස බලන්න. අද ඔයා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම ඔයාලගේ තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා bell icon එක click කරන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. ඉතින් එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.